ඔයාගේ අතිනුත් බැරි වෙලා ඔයාට වටිනා කියන ෆයිල් එකක් ඩිලීට් වුණාද? බය වෙන්න එපා. මෙන්න මේ ඇප් එකෙන් පුළුවන් 100%ක් ෆ්‍රී ඔයාගේ ෆයිල් එක රිකවර් කරගන්න. මේකට ඔයාගේ ඩිවයිස් එක මොකද්ද කියන එක අදාළ වෙන්නේ නෑ. ඔයාගේ කම්පියුටර් එක, ඔයාගේ පෙන් ඩ්‍රයිව් එක, ඔයාගේ SSD එක වගේ ඕනම එකක් මේ ඇප් එකෙන් රිකවර් කරන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද මේ ඇප් එක පාවිච්චි කරලා ඔයාගේ ඩිලීට් වෙච්ච ෆයිල් එක රිකවර් කරගන්න කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකෙදි අපි ඩිලීට් වෙච්ච ෆයිල්ස් රිකවර් කරගන්න පාවිච්චි කරන ඇප් එක WinFR GUI app එක. සහ මේ පැත්තේ අපිට බලා ගන්න පුළුවන් මං ටෙස්ට් කරන්න ගත්ත පෙන් ඩ්‍රයිව් එක G එක. ඒකේ නම songs mp3 විදිහට මං රීනේම් කරලා තියෙනවා. ඉතින් මේකෙදි මං ටෙස්ට් කරන්න ගන්න මගේ YouTube thumbnail එකක් Where Winds Meet කියලා. හරි, දැන් අපි මෙන්න මේ විදිහට අපේ ඇප් එක ඕපන් කරගමු. හරි, දැන් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපේ ඇප් එක ඕපන් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් දැන්ට කම්පියුටර් එකට කනෙක්ට් වෙලා තියෙන ඩිස්ක් ටික පෙන්නනවා. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ Where Winds Meet thumbnail එක ඩිලීට් කරගන්නවා. දැන් මෙන්න මේ විදිහට WinFR GUI window එකට ඇවිල්ලා මෙන්න මෙතන තියෙන Deep Scan option එක සිලෙක්ට් කරලා Start Recovery button එක ක්ලික් කරනවා. හරි, දැන් ඔයාලට පේනවා Deep Scan complete කියලා අපිට මැසේජ් එක ඇවිල්ලා තියෙනවා. ෆයිල්ස් 123ක් රිකවර් කරලා තියෙනවා කියලාත් පෙන්නනවා. ඒ වගේම මෙතන පහළින් ෆයිල්ස් තියෙන ලොකේෂන් එක පෙන්නනවා. අපි දැන් පහළින් තියෙන View Recovered File කියන ඔප්ෂන් එක ක්ලික් කරලා අදාළ ෆයිල් රිකවර් වෙච්ච ලොකේෂන් එකට යමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට JPG, MP3, PNG විදිහට මේ ෆයිල් ටයිප්ස් වලට අනුව මේවා වෙන වෙනම ෆයිල්ස් වලට දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මම PNG කියන එක ඩබල් ක්ලික් කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මීට කලින් මම ඩිලීට් කරපු Where Winds Meet කියන අර thumbnail එක මෙන්න මේ විදිහට ගොඩක් හොඳට කිසිම ඩැමේජ් එකකින් තොරව රිකවර් වෙලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාටත් වැදගත් වෙයි කියලා හිතනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා සේව් කරලා තියාගන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු.